ඔයා දන්නවද ඉංග්‍රීසියෙන් කවුරු හරි කෙනෙකුට එහෙම නැත්නම් මොනවා හරි දෙයකට බයයි. එහෙම නැත්නම් බය නැහැ. එහෙමත් නැත්නම් කාගෙන් හරි බය නැද්ද කියලා ප්‍රශ්නයක් අහන්න. මේ වීඩියෝ එක ඉවර වෙනකන් ඔයා බැලුවොත් ඔයාට මේක ඉගෙනගෙන අද ඉඳලා ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන් වෙනවා මේ බයද බයයි සහ බය නැහැ කියන ක්‍රමවලට. ඉතින් ඉතාමත් සරල ක්‍රමයකට අපි ඔයාට උගන්වනවා කොහොමද ඉංග්‍රීසියෙන් බයයි කියන්නේ කියලා. Hello everyone, welcome to English with Smith. අද අපේ වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරන්නේ ඉංග්‍රීසියෙන් බයයි කියන්නේ කොහොමද කියලා. ඉතින් මේකට ඉතාමත් බහුලව භාවිතා වෙන ක්‍රම දෙකක් අපි සාකච්ඡා කරමු. පළවෙනියෙන් අපි කරන්නේ මේ බය ගැන කතා කරන උදාහරණයක් විදිහට මම බයයි. උදාහරණයක් විදිහට ඔයා කියන්න ඕන මම බයයි අඳුරට. මම බයයි හොල්මන් වලට. මෙන්න මේ ආකාරයට කවුරු හරි කෙනෙක් මොනවා හරි දෙයකට එහෙම නැත්නම් මොනවා හරි දෙයකට එහෙම නැත්නම් කාට හරි කෙනෙකුට බයයි කියන්න අපි මුලින්ම කරන්න ඕනේ ඒ පුද්ගලයාව ඒකට අපි කියනවා subject ඊළඟට am is or are am හරි is හරි are හරි භාවිතා කරන්න. පුද්ගලයා ඒ කියන්නේ subject එක ඊළඟට am is are තුනෙන් එකක් දන්නවා am is are භාවිතා වෙන්නේ ඒක වචන බහුවචන සහ I විදිහට I භාවිතා වෙනවා am සමග ඒ වගේම ඒක වචන ඒවත් එක්ක එහෙම නැත්නම් singular subjects එක්ක is භාවිතා වෙනවා ඒ වගේම are භාවිතා වෙන්නේ බහුවචන subjects එක්ක. ඊට පස්සේ ඔයාලට භාවිතා කරන්න ඕන afraid of එහෙම නැත්නම් scared of මේ දෙකෙන් එකක් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. මේ දෙකේ තේරුම සමාන නිසා මේ දෙකෙන් කැමති එකක් භාවිතා කරන්න පුළුවන්. අන්න ඊට පස්සේ තමයි ඔයාලට බය කෙනා එහෙම නැත්නම් බය දේ අපි භාවිතා කරන්නේ. උදාහරණයක් විදිහට ඔයාලට කියන්න ඕන මම මගේ වයිෆ්ට බයයි. මම මගේ බිරිඳට බයයි. ඔයා මම නිසා I භාවිතා කරනවා. I එක්ක am. I am afraid of I කියන එක I එක්ක සමග අපි භාවිතා කරන්නේ am. එතකොට I am afraid of my wife. I'm afraid of my wife. එහෙම නැත්නම් ඔයාලට කතා කරන්න පුළුවන් I am scared of my wife. I am scared of my wife. ඒ වගේම අපි කියනවා මේක ඒක වචන සබ්ජෙක්ට් එකක් භාවිතා කරොත් නැත්නම් ඒක වචන එක්කෙනෙක් වෙන සබ්ජෙක්ට් එකක් පාවිච්චි කළොත් ඔයාලට භාවිතා කරන්න පුළුවන් is. He is afraid of ghosts. Ghosts කියලා අපි කියන්නේ හොල්මන්. He is afraid of ghosts. ඔහු බයයි හොල්මන් වලට. ඒ වගේම අපිට පුළුවන් He is scared of ghosts. He is scared of ghosts. ඔහු බයයි හොල්මන් වලට. එතකොට අපි ඒකෙදිත් මුලින් පාවිච්චි කරේ he subject එක is am is are වලින් ඒක වචන නිසා is භාවිතා කළා සහ afraid of හරි scared of හරි ghosts කියන්නේ හොල්මන් වලට ඒ නිසා he is scared of ghosts. මේ දවස්වල අපේ රටේ තියෙන තත්ත්වය අනුව අපි අපේ අනාගතය ගැන බයයි. ඒ නිසා ඔයාට කියන්න පුළුවන් මම බයයි නැත්නම් අපි බයයි අපේ අනාගතය ගැන. අපි බයයි අපේ අනාගතය ගැන. We are afraid of our future. We are afraid of our future. එහෙම නැත්නම් we are scared of our future. We are scared of our future. අපි බයයි අපේ අනාගතය ගැන. එහෙනම් දැන් මූලිකව ඔබ ඉගෙන ගත්තා පුද්ගලයා දැම්ම subject එක ඊට පස්සේ am හරි is හරි are හරි ඒ තුනෙන් එකක් ඒකට ගැලපෙන විදිහට ඊට පස්සේ afraid of එහෙම නැත්නම් scared of භාවිතා කරලා ඔයා බය කෙනා එහෙම නැත්නම් ඔයා බය දේ යෙදුවහම මෙන්න මේ ක්‍රමයට තමයි අපි යම් කිසි දෙයකට හරි යම් කිසි කෙනෙකුට හරි බයයි කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ. Let's look at some more examples. අපි බලමු තවත් උදාහරණ ටිකක්. First one. අපි කියන්න ඕන first one. අපි කියන්න ඕන
ගැහැණු ළමයි බයයි කැරපොත්ත. දැන් අපි මුලින්ම ගන්න ඕන බය කවුද? ගැහැණු ළමයිනේ. ඒ නිසා සබ්ජෙක්ට් එක තමයි ගැහැණු ළමයි girls. ඊට පස්සේ අපි ගන්නවා girls are. Girls are එයා බහුවචන නිසා are afraid of cockroaches. Girls are afraid of cockroaches. එහෙම නැත්නම් අපි කියනවා girls are scared of cockroaches. Girls are afraid of cockroaches. එහෙම නැත්නම් girls are scared of cockroaches. අපි හිතමු මෙහෙම. සමහරු බයයි මේ උස තැන් වලට. එහෙම නැත්නම් උසට. ඔයා කියනවා මගේ අම්මා බයයි මේ උසට. නැත්නම් උස තැන් වලට. My mother is afraid of height. එතනදිත් එහෙමයි. My mother subject එක එයා ඒක වචනයි. ඒ නිසා is. ඊට පස්සේ අපි අර සරලව භාවිතා කරන afraid of නැත්නම් scared of. My mother is afraid of height. එහෙම නැත්නම් my mother is scared of height. මේ දෙකෙන් ඕන එකක් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. අපිට කියන්න ඕන සමහර ළමයි බයයි අඳුරට. සමහර ළමයි කැමති නැහැ අඳුරේ ඉන්න. ඒත් අපි කියන සමහර ළමයි බයයි අඳුරට. සමහර ළමයි කියන අපි භාවිතා කරන්නේ some children. Some children එයා බහුවචනයි. ඒ නිසා are. Some children are afraid of the dark. Some children are afraid of the dark. නැත්නම් some children are scared of the dark. Some children are scared of the dark. මම බයයි ඔයාගේ පෙනුමට. දැන් සමහර අයගේ තියෙනවා බය හිතෙන පෙනුමක්. ඒකට අපි කියනවා මම බයයි ඔයාගේ පෙනුමට. I am afraid. මම නිසා I am afraid of your look. I am afraid of your look. මම බයයි ඔයාගේ පෙනුමට. එහෙම නැත්නම් I'm scared of your look. I'm scared of your look. ගොඩාක් මිනිස්සු බයයි සර්පෙන්. Most of the people ගොඩාක් මිනිස්සුගෙන් ගොඩාක් අය අපි කියනවා most of the people are afraid of serpents. Most of the people are afraid of serpents. මිනිස්සුන්ගෙන් ගොඩාක් දෙනෙක් මිනිස්සු ගොඩාක් බයයි සර්පෙන්ට. ඒ වගේම මෙතනදී විශේෂ දෙයක් අපි භාවිතා කරනවා. ඒ තමයි කවුරුවත් බය නැහැ. කිසිවෙක් නැහැ කියන එක. කිසිවෙක් නැහැ කියන අපි භාවිතා කරන්නේ no one එහෙම නැත්නම් nobody. No one එහෙම නැත්නම් nobody. අපි කියනවා කවුරුවත් බය නැහැ. කවුරුවත් බය නැහැ සටන් කරන්න. කවුරුවත් බය අපි no one සහ nobody එතෙන්දී අපි කියනවා කවුරුවත් බය නැහැ සටන් කරන්න. No one is afraid of fighting. No one is afraid of fighting. කවුරුවත් බය නැහැ ඔයාට. ඒක කවුරුවත් කියන අපිට no one භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම no body භාවිතා කරන්න පුළුවන්. එතෙන්දී අපි nobody භාවිතා කරනවා. Nobody is afraid of you. Or nobody is scared of you. දැන් අපි තවත් වැදගත් දෙයක් ඉගෙන ගන්නවා මේ ක්‍රමයේම. ඒ තමයි අපි දැන් ඉස්සලා කිව්වේ කවුරු හරි කෙනෙකුට, ඒ කියන්නේ ඒක නාමපදයක්. කවුරු මොන හරි දෙයකට ඒකත් නාමපදයක්. ඒ කියන්නේ අපි පුරුදුුනේ නැත්නම් අපි ඉගෙන ගත්තේ කවුරු හරි කෙනෙකුට එහෙම නැත්නම් මොනවා හරි දෙයකට අපි බයයි කියලා. දැන් අපි ඉගෙන ගන්නවා මොනවා හරි දෙයක් කරන්න බයයි. එතෙන්දී අපිට verb එකක් එහෙම නැත්නම් ක්‍රියාපදයක් භාවිතා කරන්න වෙනවා. අන්න එතකොට මේ ක්‍රියාපදය ing වෙන්න ඕන. උදාහරණයක් විදිහට ඔයා play භාවිතා කරනවා නම් playing. අපිට මොකට කියන්න ඕන මම ක්‍රීඩා කරන්න බයයි. මම බොරු කියන්න බයයි. අන්න ඒ වගේ වෙලාවක ඔයා අර play කියන එකට playing කරන්න ඕන. අපි බලමු මේකේ හැදෙන විදිය. ඒ තමයි මුලින්ම අර විදිහටම subject එක. ඊට පස්සේ අපි පාවිච්චි කරනවා am is or are. ඒකත් ඒ විදිහමයි. ඊළඟට afraid of එහෙම නැත්නම් scared of ඒකෙත් වෙනසක් නැහැ. හැබැයි ඊළඟට තමයි අපිට නාමපදයක් වෙනකොට අපි මෙතනදී ක්‍රියාපදයක් භාවිතා කරන්නේ. අන්න ඒ ක්‍රියාපදයේ පළවෙනි ක්‍රියාපදයට ඒ භාවිතා කරන ක්‍රියාපදයට ing එකතු වෙන්න ඕන. right? අපි බලමු උදාහරණයක්.
මම බයයි කතා කරන්න මිනිස්සු ඉස්සරහා. හිතමු මම බයයි කතා කරන්න. පළවෙනියෙන් එන්න ඕනේ. කතා කරන්න. I ඇත්ත කියන්නේ am. ඒතර I am afraid of කතා කිරීමට කියනවා නම් I am afraid of speaking. Speak නෙමෙයි speaking. I am afraid of speaking in front of people. I'm afraid of speaking in front of people. මම බයයි කතා කරන්න. ඇය බයයි අභියෝග බාර ගන්න. ඇය බයයි අභියෝග බාර ගන්න. She is afraid of taking up challenges. She is afraid of taking up challenges. Take up නෙමෙයි taking up. ඒතර මේකෙදිත් අර විදිහටම scared of භාවිත කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි බයයි අපේ තත්ත්වේ නැති වෙනවට. තත්ත්වයට කියන්නේ status. තත්ත්වේ නැති වෙනවට අපි කියනවා lose our status. Lose our status එහෙම නැත්නම් losing our status. ඒතර මෙතනදී නම් losing වෙනවා. We are afraid of losing our status. We are afraid of losing our status. අපි බයයි අපේ තත්ත්වේ නැති වෙනවට. මගේ අයියා එහෙම නැත්නම් මල්ලි අපි brother මගේ brother බයයි. නැත්නම් මගේ bro බයයි. බල්ලෝ හුරතල් කරනවා. කොහොමද අපි ඒකින් කියන්නේ? My brother is scared of එහෙම නැත්නම් afraid of. My brother is scared of petting the dogs. Pet කියන්නේ හුරතල් කරනවා. My brother is scared of petting the dogs. My brother is scared of petting the dogs. My brother is scared of petting the dogs. මගේ සහෝදරයා එහෙම නැත්නම් මගේ අයියා මගේ මල්ලි බයයි. බල්ල හුරතල් කරන්න. හැම කෙනාම බයයි බොස්ට කතා කරන්න. හැම කෙනාම බයයි. Everybody is afraid of talking to boss. Talk to boss නෙමෙයි. Everybody is afraid of talking to boss. හැමෝම බයයි ලොක්කට කතා කරන්න. නැත්නම් හැමෝම බයයි බොස්ට කතා කරන්න. Everybody is afraid of talking to boss. Right. දැන් අපි ඉගෙන ගනිමු මම බය නැහැ. එහෙම නැත්නම් අපි බය නැහැ. කවුරු හරි කෙනෙක් මොනවා හරි දෙයකට බය නැහැ කියන්නේ. මේකදී අපි හරිම ලේසියෙන් කියන්නේ මොකක්ද? not එකතු කරන එක. I am not, is not, we are not. උදාහරණයක් විදිහට ඔය ඉස්සෙල්ලා කිව්වා මම මගේ wife ට බයයි. I'm afraid of my wife. දැන් ඔයාලට කියන්න පුළුවන් I'm not afraid of my wife. I'm not afraid of my wife. Right. එහෙනම් අපි බලමු මම කිසි දෙයකට බය නැහැ. මේ කිසි දෙයක් නැහැ කියන එකට අපි පාවිච්චි කරනවා nothing කියන වචනය. I'm afraid of nothing. I'm afraid of nothing. I'm scared of nothing. අනිත් විදිහට පාත් මම බය නැහැ ඇත්ත කියන්නේ. මම බය නැහැ ඇත්ත කියන්නේ. I'm not afraid of telling the truth. I'm not afraid of telling the truth. ඔහු බය නැහැ කාටවත්. He's not afraid of anyone. He's not afraid of anyone. ඔහු බය නැහැ කාටවත්. එහෙම නැත්නම් he's not scared of anyone. Mr. Silva බය නැහැ අභියෝගේ බාර ගන්න. Sorry. Mr. Silva බය නැහැ වගකීම බාර ගන්න. Mr. Silva is not afraid of accepting the responsibility. Mr. Silva බය නැහැ වගකීම බාර ගන්න. Mr. Silva is not afraid of accepting the responsibility. Responsibility සමහර අය RES තියෙන නිසා උච්චාරණය කරනවා responsibility කියලා. අතන මේක උච්චාරණය කරන්න ඕන. Responsibility. Mr. Silva is not afraid of accepting the responsibility. අපි කියන සමහරවල් අපි බය නැහැ මේක පරදින්න. We are not afraid of losing this game. Lose පරදිනවා. We are not afraid of losing this game. Okay. Right. දැන් අපි ඉගෙන ගනිමු කොහොමද ප්‍රශ්න අහන්න කියලා. දැන් අපි ඉගෙන ගමු කොහොමද බයයිද කාගෙන් හරි බයයිද කියලා ප්‍රශ්නයක් අහන්න. දැන් අපිට අර ඉස්සෙල්ලා අපි කතා කරපු දේ බව්වගේ wife ට බයයිද? Are you afraid of your wife? එහෙම යන්න. අපි බලමු කොහොමද හැදෙන්නේ කියලා. ඉස්සෙල්ලාම වෙන්නේ
අර am is are අපි subject එකට පස්සේ යොදපු එක දැන් අපි මුලට ගන්න. සාමාන්‍ය ඉංග්‍රීසි ප්‍රශ්න හැදෙන්නේ helping verbs මුලට අරගෙන. helping verbs එහෙම නැත්නම් ඒවට auxiliaries කියලා කියන සමහර අවස්ථාවල ඒවා ඉස්සරහට ගන්නවා. උදාහරණයක් විදිහට මෙතන නම් am is are එතනින් මුලට කතා කරන්නේ. ඊට පස්සේ subject එක දෙනවා. subject එක යදෙනවා. ඊට පස්සේ තමයි afraid of එහෙම නැත්නම් scared of ඇවිල්ලා ඊට පස්සේ අපි අර සාමාන්‍ය විදිහට අපි අර අහමු. එතකොට ඔයා බයද? ඔයා බයද? ඔයා කියන්නේ බහුවචනයි. ඒ නිසා ආ වලින් පටන් ගන්න. Are you afraid of your wife? නැත්නම් are you scared of your wife? ඔයාගේ wife බයද? Are you afraid of your wife? උත්තර දෙනවා. සාමාන්‍යයෙන් දිග උත්තරයක් දෙනවා නම් ඔයා දෙන්න ඕන කොහොමද? ඔව් මම මගේ wife බයයි. Yes, I am afraid of my wife. නැත්නම් No, I'm not afraid of my wife. නමුත් එහෙම නෙවෙයි අපි අත්‍තරම ඉංග්‍රීසියෙන් කතා කරන්නේ. කතා කරද්දී අපි හරි සරලව උත්තර දෙනවා. Are you afraid of your wife? Yes, I am. Yes, I am. ඔව් මම බයයි. එහෙම නැත්නම් ඔයාලට නෙගටිව් උත්තර දෙන්න පුළුවන්. No, I'm not. No, I'm not. Are you afraid of your wife? Yes, I am. No, I'm not. එයා බයයිද ඔයත් එක්ක කතා කරන්න? ඒතර අපිට අහන්න පුළුවන්. Is she afraid of? Is she afraid of talking with you? Is she afraid of? Is වලින් පටන් ගත්තා. she දැම්ම ඊළඟට afraid of එහෙම නැත්නම් scared of. talk වලට ing දාන්න ඕන. එයා බයයිද ඔයත් එක්ක කතා කරන්න? Is she afraid of talking with you? Yes, she is. No, she's not. හරි කෙටි උත්තරේ. අර විදිහට දිග උත්තරයක් දෙන්න අවශ්‍ය නැහැ. කෙටියෙන් කියන්න පුළුවන්. Yes, she is. No, she's not. මේ දවස්වල ක්‍රිකට් තියෙනවනේ. සමහර අය ඕස්ට්‍රේලියාවත් එක්ක සමහර ටීම් සෙල්ලම් කරන්න බයයි. අපි අහනවා. ඔවුන් බයයිද ඕස්ට්‍රේලියාවත් එක්ක සෙල්ලම් කරන්න? ඔවුන් බයයිද? ඔවුන් කියන්නේ බහුවචන. ඒ නිසා ආ වලින් පටන් ගන්න. Are they afraid of playing with Australia? Are they afraid of playing with Australia? Yes, they are. Oh, no, they are not. No, they are not. ඔයාගේ නංගි බයයිද මකුලුවන්? මකුලුවන්ට අපි spiders කියනවා. Is your sister, ඒක වචනයි. Is your sister scared of spiders? Yes, she is. නැත්නම් no, she's not. Is your sister scared of spiders? Yes, she is. No, she's not. අන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඉංග්‍රීසියෙන් මේ බය ගැන කතා කරන්න. දැන් ඔයා මේ ආකාරයට sentences හදලා අපේ comment section එකේ දාන්න. පුළුවන් තරම් sentences හදලා practice කරන්න. අදින් පස්සේ ඔයාට පුළුවන් වෙනවා බය ගැන නැත්තම් බයයි, එහෙම නැත්තම් බය නැහැ, බය නැද්ද? දැන් ඔයාට තේරෙන්න ඕන කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්නේ? කොහොමද ඉංග්‍රීසියෙන් අපි බයයි කියන්නේ? එහෙම නැත්තම් බය නැහැ කියන්නේ? එහෙම නැත්තම් බයයිද කියලා කාගෙන් හරි ප්‍රශ්න අහන්න. මේ ක්‍රම වලින් වාක්‍ය හදලා නැත්තම් ප්‍රශ්න හදලා comment section එකේ දාන්න. ඒ වගේම මේ පාඩම පිළිබඳව ඔයාගේ මොකක් හරි අදහසක් තියෙනවා නම් ඒකත් comment section එකේ දාන්න. ඒක අපිට ප්‍රයෝජනවත්. තවත් වීඩියෝ එකකින් අපි